ආයුබෝවන් අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ලංකා දේශපාලනයේ නමක් තියු දේශපාලකයන් කීප දෙනෙක්ගේ අදහම් පිළිබඳව මෙතනදී මුලින්ම මා සාකච්ඡාවට බලාපොරොත්තු වෙන්නේ විදායක ජනාධිපති වශයෙන් දෙවරක් ලංකාවේ ජනාධිපතිකම් කරපු ජනාධිපතිලා සහ වර්තමාන ජනාධිපතිගේ අඳහන් වල தত্ত্বය සාකච්ඡා කරන්න. එතකොට අපිට මුලින්ම හම්බ වෙන්නේ ලංකාවේ විදායක ප්‍රථම විදායක ජනාධිපති විදියට ජයා ජයවර්ධන ජනාධිපතිතුමා. එතුමා 1906 9 වෙනි මාසේ 17 උදේ 7:20ට කන්‍යා ලග්නෙන් උත්පත්ති ලැබුවා. මේ කන්‍යා ලග්නය බුදට අයිති. බුදට අයිති කන්‍යා ලග්නය තියෙන ජයා ජයවර්ධන ජනාධිපතිතුමාට 1975 ජූලි 23 වෙනිදා ඉඳලා 82:10 දක්වා ජම්ම 3 වෙනි ඒරාෂ්ටකය ලැබුවා. ඒ වගේම එතුමාට 3 වෙනි ලග්න ඒරාෂ්ටකයත් 1977 9 වෙනි මාසේ 6 වෙනිදා ලැබුවා. මේ දෙකෙන් जम्मी राष्ट्र के अवसंगुने इधर नमसी असू देखे दावनी मासे पश्विनी दा लग्ने राष्ट्र के अवसंगुने इधर नमसी असूहतरे दोलोस्विनी मासे विशिविनी दा सामान्य लंका वगे कम करूगान जीवत्ते न दिलं दूर अटक ना एक एक ट सेनसुरु के साह बुद्ध के बालपैम विशेषे अवश्य बिनवा इतकोटा में अवस्था वेदी ए वगे में गुरु के में वेलावे जया जयवर्धन जनाधिपति तुमाट लैबुए सेनसुरु जम्मसा लग्न राष्ट्रक देख मे राष्ट्रक देखमतीतमा लंकावे प्रथम वरट विधायक जनाधिपति बावट पत्तु जन विधायक जनाधिपति बावट पत्न जया जयवर्धन मेथिमा यदास्नमसी असूहतरे दुलसिनमास विश्वदक्वाम विशेष कीर्ति नंबुनाम पिलिगत्त जनतावातर लबिला भोम येलमट्टमें कटयुतुकर नमुत्तेतुमा यदानमसी असूहतरे दुलसिनमास विश्व पश्ये भोम अपराजित तत्व पत्ल हिटपू यतुम ट यम यम गटलु प्रश्न आवा विशेषेम यतुम तेकू यतुमागे अनुप्राप्ति एवगेम लंका वे तीबन शीलम देशपालन पक्ष दमसी असु पहेला यतुमाट विरुद्ध कटयुत करण पटंगत्त मेकट प्रधान हेतु मितुमागे तिबुनु महाजन बल एक राशीकरण सेनसुरु राष्ट्रक तत्व असुअतरे असूहतरे दुलसिनिमास विशिवेनिद अवसांग वीम असूपहेन्द्र तम हेतुमा वेटिन्न पटंगत्ते इतकोट मेतुमागे लग्ने कन्य कन्या लग्ने इति बुदट एवगेम मेतुमागे ए राष्ट्रक ओक्कोम फलदेन्ने सेनसुरु ए राष्ट्रकय एवगेम मेतुमागे मे काले तिबुने सेनसुरु ए राष्ट्रकयात् एक्कम लभागत्त मे जयग्रहणय मेकेदि एतुमा बलापोरुत्तुना ලංකාව වෙනත් දිශාවකට යොමු කරන්න විශේෂයෙන් විවෘතාර්ථිකය හඳුන්වලා දීලා එහෙම කටයුතු කරන්න බලාපොරොත්තු වුණා. නමුත් 1980 දී වෙනකොට සමස්ත ලංකාව වැඩ වර්ජනයක් එක්ක ගොඩක් අය හිතුවා එතුමා කඩා වැටේ කියලා. හැබැයි එතුමා ඒක ජයග්‍රහණය ලබා ගත්තා. ඒ වගේම 1983 කළු ජූලිය වෙලාවේදීත් බොහෝ අය බලාපොරොත්තු වුණා මෙතුමා තම ජනාධිපති තත්වය ගණ කලකිරේ කියලා. ඒක වුණෙත් නැහැ. එතකොට මෙහෙම බලනකොට සෙනසුරු ඒ රාෂ්ට්‍රක තියෙනකොට සහ සෙනසුරුගේ බලපෑම් තියෙනකොට ඒ වගේම බුදට අයිති ලග්නයක් නිසා එතුමා අපරාජිතව 1988 දක්වා කටයුතු කරා. හැබැයි අවසාන අවුරුදු තුනේ එතුමා කීර්තියට පත් වුණේ නැහැ. මොකද ඒ වගේම එතුමාගේ අනුප්‍රාප්තිකය පවා එතුමාට විරුද්ධව නාකියා මර්ම වගේ කතන්දර කියාගෙන ගියා. මේක නිසා එතුමා 1988 දී පරාජයට පත් වුණා. නමුත් සෙනසුරු ඒ රාෂ්ට්‍රකය පෞතින කාලයේ මෙතුමා බොහොම හොඳට ආණ්ඩු පාලනය කරගෙන ගියා. ලංකාවේ ඊළඟට දෙවතාවක් ජනාධිපතිකම් කරපු ජනාධිපතිතුමිය තමයි චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංග මැතිණිය. එතුමා 1945 6 වෙනි මාසේ 29 උදේ 9:56 ට ලංකාවේ කටක ලග්නෙන් උත්පත්ති ලැබුවා. එතකොට 1987 12 වෙනි මාසේ 16 ඉඳලා 95:06 එක දින දක්වා එතුමාට එතුමියට ඒ රාෂ්ට්‍රකයක් ලැබුවා. ඒ වගේම 1993 3/5 ඉඳලා 95/6 එක
दिन दाक्वा जम्म राष्ट्रकया तिबुना इतकोट मेतुमिया अणु तुणे इंदलम तमाइ वेगें जनप्रिय पत्तुनि हबे पत्तुनाट इतुमिया कटकलाग्ने इतुमा इतुमियट लबुने सेनसुरु ए राष्ट्रकया तियन अवसान वसर दिकामारदि एकक सह अष्टमे राष्ट्रके तियन काले तमाइ बलय इतकोट इतुमियगे ए बलय पवत्तागेन यन कटकलाग्ने अयट सेनसुरुगें विशेष පැවැත්මක් විශේෂ බලය ලබා ගන්න දුන්නට මේ සාමාන්‍යයෙන් බලය පවත්වාගෙන යන්න ලොකු ගැම්මක් ලැබෙන්නේ නැහැ. හැබැයි මෙතුමිය ට ඒ රාෂ්ට්‍රක ලැබපු හැම කාලෙම අවසාන කාලයේ එතුමියට ජයග්‍රහණයක් අත්කර දුන්නා. ජයග්‍රහණයක් අත්කර දීලා එතුමිය ඊට පස්සේ ඒ රාෂ්ට්‍රකය නැති වුණත් පාලන බලයක් කරගෙන ගියා. इतुमी के लग्ने आईति संदुट एवगेम इतुमिय संदुट आईति राशिया निशा इतुमीट ये राष्ट्र के लोकु बलपय मन तुन थैमदाम बलयाक्लबागन इतुमीट शक्ति दील तेनवा ईलांगट इतुमीट तव कक्तेनवा दिदास दाहते हय विशियाल दिदास विशिपाय तुनय विशिनमे दिन दक्वा इतुमीट जम्म तुंगनी राष्ट्र के लबनवा एवगेम दिदासी दक हत्र विषय टेन्द्र दिदासी पहा तुन विशिन मे दक्वा अष्टमे राष्ट्रके लबन मे का नमदी अणु तुने तुमेट लबू ये राष्ट्रके सामन मे अवसान काले कक्ती नव युमीय पेन अटियट जनप्रियट सह जनता वतटयान क्रमेप्यादि जनप्रियट पत्न एक कपिटकियान बै मुन देशपालन पक्षेन्द को कटद मेम गेल नमूत इद्रि काले विशेषेन दिदासी पहाट युमीय जनप्रियट पत्न तीन हकिया वड़ी ईलंगट इतुमियगे पालन काले उन ये राष्ट्रक पसे इतुमिय कटयुत करगेन गिया अवसान काले इतुमिया प्रसाद जनता अप्रसाद पत्ना ये पत्ने विशेषम सामान्य जनता अतट त्वड़ा इतुमिये काले वेटुपड़गिरी मगे तिबुना मे जनवार्गिक प्रश्न संबंध इतुमिय गन्न तींदु तीरण इक बहु दिने ලංකාවේ එතුමියත් එක්ක ඉරේ වෙලා හිටියා. ඒ වගේම සුනාමි සාන මණ්ඩල වගේ වදී එතුමියට ඉරේ වුණා. එතුමියගේ ආණ්ඩුව 2004 වෙනකොට මේ බිඳ වැටෙන තත්වයට පත් වෙලා තිබුණා. ඊළඟට අපි බලාපොරොත්තු වෙන්නේ ලංකාවේ දෙවරක් විදායක ජනාධිපති ධූරයට පත්ව කටයුතු කර ගරු महिंद राजपक्ष मेतुमागे हदहन पीबंदो पुड थलकल बला युमा यदात नम से हतलिस्पहे कुलस्वनी मसी दहाटवेन उदय दिखाई हतल हेट अस्त दिन के दिन तम उपतलबी युमागे लग्ने कन्या कन्या लग्ने की अन्े बुतटाइति कन्या लग्ने बुतटाइति इतकोट इतमाटे बलपेम थी नवा ईलंगट इतमाट दहाय दक्वा राहु महदसा लबुआ राहु महदसा वे අවසාන කාලේ එතුමා සුවිශේෂ ජයග්‍රහණයක් ලැබුවා කියලා ලෝකයෙන් ප්‍රසිද්ධ වුණා. ලංකාවේ ජනවාර්ගික අර්බුදයට තිබුණු යුද්ධය ජනවාර්ගික අර්බුදයට තිබුණු යුද්ධය ආයුධ බලයෙන් විනාශ කරා. හැබැයි ආයුධ බලයෙන් විනාශ කරාට ලෝකයේ මතවාදීව ඒක විනාශ කරන්න එතුමාට ඒ අවස්ථාවේ ශක්තිය ලැබුණේ නැහැ. නමුත් ආයුධ බලයෙන් ඒක විනාශ කරා. ඒ නිසා තමයි අදත් ලෝකයේ දෙමළ ඩයස්පෝරා වගේ ආයතන LTT සංවිධාන කටයුතු කරගෙන යන්නේ. එතුමා සාමාන්‍ය යුද ජයග්‍රහණයක් ලැබුවා. ඒ ලැබුවේ රාහු මාදතාව කාලේ. එතුමාට බුදට තමයි එතුමාගේ ලග්නයත් ඇයිති. එතුමාට 2006 10 වෙනි මාසයේ 31 වෙනිදා ලග්න 3 වෙනි ඒ රාෂ්ට්‍රකේ ලැබුවා. මේක තිබුණා 2014 11 වෙනි මාසයේ 2 වෙනිදා දක්වා. 2014 11 වෙනි මාසයේ 2 වෙනිදා දක්වා තිබුණු මේ ලග්න ඒ රාෂ්ට්‍රකේ කාලේ මෙතුමා අවසාන කාලයේ මෙතුමාගේ ජනප්‍රියත්වය කඩා වැටුණා. ඊළඟට කලින් මැතිවරණයක් ඉල්ලුවා. එතුමාට 2014 11 වෙනි මාසේ 2015 ජනවාරි වෙනකොට එතුමාගේ බලය ලංකාවෙන් ගිලිහිලා ගියා. එතකොට එතුමාගේ සෙනසුරු ඒ රාෂ්ට්‍රකයේ තිබුණු බලපෑම අවසන් වුණා. ඒ වගේම බුදගේ බලපෑම කොහොමත් මෙතනදී තිබුණා. එතකොට මෙතන තියෙන සුවිශේෂීම ලක්ෂණයක් තමයි එතුමාට ඊට පස්සේ ලැබුවේ ගුරුමාදසාවේ සෙනසුරු අතුරුදසාව අවසන් වෙනකන් එතුමා බලව පවත්වාගෙන ගියා. එතකොට අපිට පේන එකක් තමයි බුද ගුරු සෙනසුරු කියන තුන් දෙනාගේම බලපෑමක් ලංකාව පාලනය කරන්න අවශ්‍ය වෙනවා කියලා. ඊළඟට බලාපොරොත්තු වෙන්නේ අපි වර්තමාන ජනාධිපති
රනිල් වික්‍රමසිංහ මැතිතුමා බොහෝ දෙනෙක් සාකච්ඡා කරනවා මෙතුමා මාස 6යි ඉන්නේ අවුරුද්දයි ඉන්නේ දවස් 12යි ඉන්නේ ඒ වගේ කතන්දර හැබැයි මෙතුමාගේ කේන්දරයේ බලවත්ම කාලය තමයි මේ ගත වීගෙන යන්නේ එතුමා ඉපදුනේ 1949 3 වෙනි මාසේ 24 වෙනිදා උත්සතල නැකතින් මීන ලග්නින් එතුමාට ජම්මයි රාෂ්ට්‍රකයේ තුන ලැබුවේ 2017 පළවෙනි මාසේ 26 ඒක අවසන් වෙන්නේ 2025 3 වෙනි මාසේ 29 ලග්න 3 වෙනි රාෂ්ට්‍රකයේ ලැබුවේ 2022 4 29 අවසන් වෙන්නේ 2029 8 8 වෙනිදා එතකොට මේකත් එක්ක බලනකොට මෙතුමාටත් දැන් ඒ රාෂ්ට්‍රක දෙකක් ලැබලා තියෙනවා ඊළඟට එතුමාට සෙනසුරු මහදතාවත් ලැබුවා 2000 අවුරුද්දේ 8 වෙනි මාසේ 29 ඉඳලා 2019 8 වෙනි මාසේ 19 වෙනකම් මෙතුමට සෙනසුරු බලය තියෙනවා ඒ වගේම 2019 ඉඳලා මෙතුමාගේ බලය ගිලිහිලා ගියා ගිලිහිලා යන කාලේ තිබුණේ ජම්ම 3 වෙනි රාෂ්ට්‍රකයේ විතරයි ජම්ම 3 වෙනි රාෂ්ට්‍රකයේ මෙතුමගේ ලග්නේ සහ නැකත අනුව 2019 ඉඳලා බොහොම මේ පරාජිත තත්ත්වයක් තිබුණේ හැබැයි මෙතුමට ලැබුවා 2022 4 වෙනි මාසේ 29 ලග්නේ රාෂ්ට්‍රකය දැන් ඒ රාෂ්ට්‍රක දෙකක බලය තියෙනවා මෙතුමට ඒකත් එක්කම තමයි මෙතුමට මේ බලයත් එක්කම තමයි මිනිසු අතර ගැවසෙන්න තා මිනිසු අතර සාකච්ඡා වෙන්න පටන් ගත්තේ එතකොට බොහොම ලංකාවේ මෙතුමා ගැන විශ්වාසය තියන්නේ සාමාන්‍යයෙන් උගත් ඒ වගේම ඉහළ තත්ත්වයේ රටක ඉන්න මිනිස්සු ටිකක් සාමාන්‍ය කම්කරුවට මෙතුමා ගැන ලොකු විශ්වාසයක් නැහැ නමුත් 2029 8 8 දක්වාම මෙතුමට ලග්න 3 වෙනි ඒ රාෂ්ට්‍රකයේ තියෙනවා ඒ වගේම 2025 3 29 දක්වා මෙතුමට ජම්ම 3 වෙනි රාෂ්ට්‍රකයක් තියෙනවා කොමත්ම ඒ රාෂ්ට්‍රක දෙකක් ලැබපු මෙතුමා 2025 3 29 දක්වා මොන ප්‍රශ්නේ ආවත් මොනවා ගැටලු ආවත් අපරාජිතව පාලන බලය ගෙන යනවා ඒකට හේතුව තියෙන්නේ මේ සෙනසුරු මෙතුමගේ ජීවිතේ බලවත්ම වෙච්ච කාලය මේ ඒ විතරක් නෙමෙයි මෙතුමා ගේ දැන් මේ කාලේ ලැබුවේ 2022 අප්‍රේල් 12 වෙනිදා මෙතුමාගේ ලග්නයට ගියා ගුරු එතකොට ලැබුව ගුරු වංශයෝගය ඒක 2023 ජනවාරි 2023 මාර්තු අප්‍රේල් 12 14 දක්වා තියෙනවා මේක ලැබුවේ 2022 අප්‍රේල් 12 ගුරු වංශ යෝගය මේක ප්‍රබල යෝගයක් එතුමා උප්පත්තියේදී මාළවී යෝගයේ තිනවා පංචමහා පුරුෂ යෝග වලින් ඒක තමයි එතුමාගේ පෙනුම ටිකක් ඒ විදිහට තියෙන්නේ ඊළඟට මෙතුමට උප්පත්තියේදී ලබා දීපු සිකුරු රාජයෝගයක් වගේම පංචමහා පුරුෂ යෝගයෙන් උපත ලැබපු නිසා සිකුරු ප්‍රබල බලපෑමක් වෙනවා හැබැයි මීන ලග්නයේට ලග්නයට ගත්තාම සිකුරු මාරකයි මාරක ලග්නයක මහදසාවක් අතුරු දසාවක් ගෙවන කාලෙක මිනිසුන්ට ප්‍රබල තර්ජන එනවා. හැබැයි ඕනම අභියෝගයකට මුහුණ දෙන්න පුළුවන්. මෙන්න මේ අභියෝගයට මුහුණ දීමේ හැකියාව මේ කාලයේ එතුමට තියෙනවා. එතුමා 2025 මාර්තු 29ට කලින් තියෙන ඕනෑම මතුවරණයකදී එතුමාගේ ආශිර්වාදයේ ලැබෙන කණ්ඩායම මම කියන්නේ ඒක එක්සත් ජාතික පක්ෂයේද සමගි ජන බලවේගයේද එහෙම නැත්නම් පොදු ජන පෙරමුණද එහෙම කියලා කියන්න බෑ එතුමාගේ ආශිර්වාදයේ ලැබෙන ඕනෑම කණ්ඩායමක් ජයග්‍රහණය ලැබනවා ඒක මේ කාලේ එතුමා බලවත් වෙච්ච නිසා තියෙන තත්ත්වයක් එතකොට මේ කාලේ මේක සාමාන්‍යයෙන් මතු පිටින් පේන තත්ත්වය හැබැයි මෙතුමට 2023 1යි 23 වෙනිදා ඉඳලා 2025යි 11යි 23 වෙනිදා දක්වාම බුදගේ සිකුරු අතුරු දසාව ලබන්නේ මේ කාලෙත් අපරාජිත වෙනවා හේතුව උත්පත්තියේදී පංචමහා පුරුෂ යෝගී වලින් එකක් වෙන මාළවී යෝගය නිර්මාණය කරපු ග්‍රහයාගේ අතුරු දසාවත් කොහොමත් මෙතුමාට ඒකත් මාර්ගයි බුද මහා දසාවත් ලැබපු නිසා නමුත් මේ මාර්ගයි කියන්නේ ප්‍රබල අභියෝග වලට මුහුණ දෙන්න තියෙන හැකියාව තියෙනවා විශේෂයෙන්ම ඒ අභියෝග එතුමාගේ ක්‍රියාකාරීත්වයත් එක්ක මම එතුමා එක්ක එහෙම සම්බන්ධතා නැහැ එතුමා මම පෞද්ගලිකව දන්නෙත් නැහැ එතුමාගේ පාක්ෂිකයෙකුත් නෙමෙයි මම මේ කතා කරන්නේ දැනට පවතින ග්‍රහ බල තත්ත්වය. ඒ තත්ත්වය අනුව බැලුවාම එතුමාට තියෙනවා මේ 2025 මාර්තු 29 දක්වාම මේ සියල්ලම බැලුවාම අති විශේෂ
ජයග්‍රහණ ලබන්න පුළුවන් කාලයක්. මේක කවුරු කොහොම කිව්වත් මොන මැතිවරණයේ ඉල්ලුවත් මොකක් කිල්ලුවත් මෙතුමාගේ ආශිර්වාදය ලබන කණ්ඩායම තමයි ජයග්‍රහණයට පත් වෙන්නේ. ඒ වගේම මෙතුමට 2029 දක්වා ඉතුරු වෙලා තියෙනවා ලග්නේ රාෂ්ට්‍රකයාත්. ලග්නේ රාෂ්ට්‍රකේ 2029 වෙනකන් ඉතුරු වෙලා තියෙන නිසා මෙතුමාගේ බලය 2025න් පස්සේ ගිලිහෙනවා කියලා හිතා ගන්න අමාරුයි. එහෙම තත්ත්වයක් පේන්නේ නැහැ. මෙතුමාගේ ගුරු වංශ යෝගයේ ගුරු දෙවැන්නට කුටුම්බස්ථානයට යනවා ලබන අවුරුද්දේ අප්‍රේල් 14 කුටුම්බස්ථානය කියන්නේ ධනස්ථානය. එතකොට එතුමාට ශක්තිය ලැබෙනවා. එතුමා කුටුම්බයක් විදියට සැලකන්නේ සාමාන්‍ය ලාම්බුරුණ ලංකාවේ ජනතාවක්. ඒ ජනතාවක් සැලකන නිසා ඒ කුටුම්බස්ථානය පොහොසත් කරන්න හැකියාවත් එතුමාට ලැබෙනවා. මේ අනුව එතුමා 2023 අප්‍රේල් මාසේ 14 වෙනිදා වෙනකොට ලංකාවේ තියෙන මේ ආර්ථික ප්‍රශ්නයට උත්තර හොයලා ජනතාවට සහන දෙන්න පුළුවන් හැකි තත්ත්වයක් නිර්මාණය කරනවා. ඒක ඒ හැකියාව මේ කාලේ මෙතුමාට තියෙනවා. මෙතුමත් එක්ක අනිත් ක්ෂේත්‍රයේ ඉන්න දේශපාලකයෝ පිළිබඳව මම වැඩිය බැලුවේ නැහැ. නමුත් ගෝ කතාබහට ලක් වෙන චරිත දෙකක් පිළිබඳව අපි පොඩ්ඩක් කතා බහ කරලා බලන්න වෙනවා. ඊළඟට අපි බලන්නේ වර්තමාන විපක්ෂ නායකතුමා සජිත් ප්‍රේමදාස මෙතුමාගේ දැනට ලියවිලා තියෙන හඳහන සම්බන්ධව. එතුමා 1967 පළවෙනි මාසේ දොළොස්වෙනිදා සවස 3 දොළොස්වෙනිදා උප්පත්ති ලැබලා තියෙන්නේ උසඹ ලග්නේ. මේ උසඹ ලග්නෙන් උප්පත්ති ලැබපු මෙතුමාගේ ලග්නස්ථාන හතරෙම ග්‍රහයෝ නැතිවීම විශේෂිත තත්වයක් වෙනවා. ඒ වගේම එතුමාට ජම්මේ රාෂ්ට්‍රකය ලැබපු 1987 12/16 ඉඳලා 95/1/6 වෙනකන් ජම්ම පළවෙනි රාෂ්ට්‍රකය ලැබපු කාලේ එතුමාගේ පියා මෙලොවින් සමුගත්තා. ඒ වගේ බොහොම දුක්බර සිද්ධිවලට මුහුණ දෙන්න වෙලා තියෙන කාලයක් වෙනවා. එතුමාට දැන් ලැබලා තියෙන්නේ ජම්ම දෙවෙනි රාෂ්ට්‍රකය. ජම්ම දෙවෙනි රාෂ්ට්‍රකය ලැබලා තියෙන්නේ 2017 හැවිනි මාසේ 26 ඉඳලා මේක පවතිනවා 2025/3/29 වෙනකම්. ඒ වගේම එතුමට අෂ්ටමේ රාෂ්ට්‍රකය ලැබුවා 2017/6/26 ඉඳලා 2026/6/23 දක්වා. මේ ඒ රාෂ්ට්‍රක දෙකම තියෙන කාලයේ මෙතුමා ලංකාවේ දේශපාලන ක්ෂේත්‍රයේ ජනප්‍රිය වුණා. හැබැයි ජනප්‍රිය වුණාට 2026/6/23 පස්සේ මේ මෙතුමාගේ මේ තත්ත්වය වෙනස් වුණා. නමුත් විපක්ෂ නායක තනතුරට පත් වෙන්න හැකි වුණා. හැබැයි දැනට තියෙන ග්‍රාම තත්ත්වයට අනුව මෙතුමාගේ නම වෙන්නේ තමයි මේ කාලේ සෙනසුරු ගෝචරව ගමන් කරන්නේ. නමුත් ඒක ජනවාරි 17 වෙනිදා වෙනකොට 10 වෙන්නට එනවා. 18 කියන්නේ එතුමාගේ රස්සාව කර්මය නැත්තම් කරන වැඩ කටයුතු පිළිබඳ පෙන්වන ස්ථානයක්. මේක නිසා මේ දැනට අපරාජිතව ඉන්න මෙතුමා ජනවාරි 17න් පස්සේ බොහෝ ගැටළු වලට මුහුණ දෙන්න පුළුවන් තත්ත්වයක් වෙන්න පුළුවන්. මොකද කුම්භ ලග්නේ කුම්භ තමයි 10 වෙන්නේ තියෙන මේ අයිති. මෙතෙන්ට ජනවාරි 17 වෙනිදා සෙනසුරු ගමන් කරනවා. මේ කාලේ මෙතුමාගේ සමිති සමාගම් මෙතුමා යම්කිසි බලයක් තියෙනවා නම් මෙතුමාගෙන් කණ්ඩායම් ගැලවිලා ගිහිල්ලා මෙතුමාට ටිකක් ගැටළු ඇති වෙන්න පුළුවන් කාලයක් බවට පත් වෙනවා. ඒ වගේම මෙතුමාට දැනට ලැබලා තියෙන සෙනසුරු මහ දසාව මේක 2012 ඉඳලා ලැබුවා. නමුත් 2031 දක්වාම තියෙනවා. 2031 දක්වාම පවතින මේ සෙනසුරු මහ දසාවේ ආරම්භක කාලයේ හොඳ තත්ත්වයක් වුණාට 1925/3/29 පස්සේ මේක හොඳ තත්ත්වයක් බවට පත් වෙන්නේ නැහැ වගේ තමයි පේන්නේ. මේ අනුව බැලුවාම මෙතුමට සෑහෙන මහන්සියක් ගන්න වෙනවා තමන්ගේ කණ්ඩායම රඳවා ගන්න සහ තමන්ගේ මතවාදය ගිනියන්න. කොහොම වුණත් මේකෙන් පෙනී යන්නේ මෙතුමාට තියෙන දේශපාලන බලය, දේශපාලන ශක්තිය 2025/3/29 වෙනකොට අවසන් වෙන තත්ත්වයක්. එතකොට එතුමාට බොහොම උත්සාහ ගන්න වෙනවා තමන්ගේ කණ්ඩායම රඳවා ගන්න. හැබැයි අෂ්ටමේ රාෂ්ට්‍රකයේ තුන තිබුණු මෙතුමාගේ 2017/6/26 ඉඳලා 2026/6/23 වෙනකම්ම මෙතුමා බොහොම මේ ශක්තිමත්ව තමයි කටයුතු කරේ. ඒක නිසා තමයි එතුමාට ජනාධිපතිවරණයට එන්න ශක්තිය ලැබුණේ. ඒ වගේම එතුමා ජනාධිපතිවරණයට ආව විතරක් නෙමෙයි එතුමා දෙවනි බලවේගය බවට පත් වුණා.
හැබැයි මෙතුමා කණ්ඩායමක් එක්ක වෙනම යන ගමනක් තමයි ඊට පස්සේ ඇති වුනේ මේ කණ්ඩායම් ගමන නිසා මෙතුමාට බොහෝ වෙලාවට 2025යි 3 වෙනි මාසේ 29 වෙනකොට මෙතුමාගේ තියෙන 29 න් පස්සේ මෙතුමාගේ තියෙන මේ බලය නැති වෙන තත්ත්වයක් තමයි පෙන්눔 කරන්නේ ඊළඟට අපි තව ටිකක් දුරට බලනකොට වර්තමානයේ බොහෝ තරුණ පිරිස අතර සාකච්ඡාවට මඳුන් වෙන අනුර කුමාර දිසානායක මැතිතුමා ගැන පොඩ්ඩක් බලන්න වෙනවා මොකද මෙතුමා බොහොම දුෂ්කර පළාතකින් ඇවිල්ලා රටේ යම් කිසි නාමයක් දිනාගෙන ඉන්න මේ නායකයෙක් නිසා විශේෂයෙන් මෙතුමට තරුණ ප්‍රජාවගේ ආකර්ෂණය තියෙනවා හැබැයි දැන් දැන් තරුණ ප්‍රජාවටත් ඇදී එතුමා එක්ක ඉන්නේ එතුමාගේ වයස් වලට ආසන්නයේ ඉන්න පිරිස කොහොම වුණත් මෙතුමාගේ කේන්දරයත් බොහොම බල සම්පන්නයි බලවත් හැබැයි මෙතුමට දැන් මට ලැබිච්ච හැටියට දැනට ගෙවිගෙන යන්නේ රාහු මාදසාව රාහු මාදසාව සාමාන්‍ය ලෞකික බලය ලබා දෙන්න බොහොම මහන්සි වෙන මේ ග්‍රහයි මොකද මහින්ද රාජපක්ෂ මෙතුමාගේ දිග්විජය බවට පත් වුනේ රාහු මාදසාව එතුමාගේ තිබුණේ දහවැන්නේ මෙතුමාගේ රාහු ඉන්නේ ලැබිච්ච හඳානේ හැටියට පස්වැන්නේ මේ පස්වැන්න කියන්නේ වර්තමාන පින් අනාගත පින් පෙන්වන ස්ථානයක්. එතකොට මේ පස්වැන්නේ ඉන්න රාහුත් එක්ක මෙතුමා ජනප්‍රිය වෙන්න පුළුවන්කම තියෙනවා. හැබැයි මේ දවස්වල සෙනසුරුගේ බලපෑමක් එතුමට ලොකුවට නැහැ. එතුමට සෙනසුරුගේ බලපෑමක් වෙන අවුරුද්දක් වෙනවා. හොඳ තත්ත්වයේ 2032 2032යි පස්වෙනි මාසේ 30 ඉඳලා 2038යි 10 වෙනි මාසේ 22 වෙනකම් ඒ කාලේ හැබැයි තනියේ රාජ්‍යයක් එතුමට තියෙන්නේ හැබැයි මෙතුමගේ මෙතුමට මේ අතරතුරේ තව මේ ජම්ම ලග්න නෙවෙයි අෂ්ටමයේ රාජ්‍යය ලැබනවා 2034යි 7යි 12 ඉඳලා 2036යි 8යි 27 වෙනකම් මේ කාලේ මේ සාමාන්‍ය දේශපාලකයෝ පස්සෙන්නේ රාහු ඉන්නවන ජනප්‍රිය වෙන්න තියෙන හැකියාව වැඩි කාලයක් එතකොට මෙතුමාට බලය පිළිබඳව යම් කිසි හෝ ඉඟියක් ලැබෙන්නේ 2034යි 7යි 12 ඉඳලා 2036යි 8යි 27 වෙනි ද වෙනකම්. එතකොට නමුත් එතුමාගේ හඳාන බොහොම බලවත් බල සම්පන්නයි. අපි දැන් මෙච්චර වෙලා කතා කරේ ලංකාවේ දැනට ශාස්ත්‍රීය යම් යම් ශාස්ත්‍රවල ජනප්‍රිය වෙලා ඉන්න නායකින්ගේ සහ ඉඳපු නායකින්ගේ ග්‍රහචාරය කොහොමද ඒ කාලවලට බලපෑවත්තේ කියලා. අපිට එතකොට එකක් මෙතනින් පේනනවා බුද්ධගේ බලපෑම සෙනසුරුගේ බලපෑම ඒ වගේම ඒ රාෂ්ට්‍රකවල බලපෑම මෙයාලට මේ බලය ලබා ගන්න ශක්තිය ධෛර්යය ලබා දෙනවා. එතකොට දැන් වර්තමානයේ තත්ත්වය බැලුවහම අපේ දැනට ශාස්ත්‍රීය කතා බහට ලක් වෙන්නේ රනිල් වික්‍රමසිංහ මැතිතුමා ඒ වගේම රජිත් ප්‍රේමදාස මැතිතුමා ඒ වගේම අනුර කුමාර දිසානායක මැතිතුමා මේ තුන් දෙනාගෙන් වර්තමානයේ වඩා ශක්තිමත් බවට පත් වෙන්නේ රනිල් වික්‍රමසිංහ මැතිතුමා කියන එක මේ මෙච්චර වෙලා අපි කතා කරපු එකෙන් වටහා ගන්න අපිට වෙනවා. මොකද එතුමාට ගුරුගේ ගුරු හංස යෝගයක් එක්ක පළවෙනි භාවයේ ගුරු ගමන් කරනවා. ඒ වගේම එතුමාගේ හඳහනේට අනුව ඒ රාෂ්ට්‍රක දෙකක් ලැබලා තියෙනවා. ඒ රාෂ්ට්‍රක දෙකක් ලැබලා තියෙන එක 2025 අවසන් මාර්තු 29 අවසන් තත්ත්වයට පත් වුණත් එතුමා මේ කාලේ බොහොම බලසම්පන්නව ඉන්නවා. ඒ වගේම එතුමාට ලබන අවුරුද්දේ ජනවාරි මාර්තු 14න් පස්සේ ලබන අවුරුද්දේ මාර්තු 14න් පස්සේ එතුමාට දෙවැන්නට තමයි ගමන් කරන්නේ ගුරු. ලංකා කේන්දරේ කොහොම වුණත් දෙවැන්නට ගුරු ගමන් කරනකොට එතුමාට ශක්තිය ධෛර්යය ලැබෙනවා ලංකා ආර්ථිකයේ යම් කිසි මට්ටමකට ශක්තිමත් කරන්න. ඒ ගුරු දෙවැන්න ඉන්න කාලය. මේ අනුව 2025 දක්වාම ලංකාවේ ඉන්න ශක්තිමත්ම දේශපාලකයා රනිල් වික්‍රමසිංහ මැතිතුමා වෙනවා. හැබැයි ජනප්‍රියතාවය ගැන කියන්න අමාරුයි. මොකද එතුමාට සාමාන්‍ය ජනතාවගේ එතුමාගේ හඳහන අනුව ජනප්‍රියතාවය නැති නිසා. නමුත් එතුමා වටේ ඉන්න පිරිස් බොහොම හොඳට කළමනාකරණය කරගත්තොත් 2025 වෙනකන් තියෙන ඕනෑම මතිවරණයකින් එතුමාගේ කණ්ඩායම ජයග්‍රහණයට පත් වෙන්න හැකියාව තියෙනවා. ඒ වගේම තව එකක් මෙතන පේනවා සුවිශේෂී තත්වයක්. 1993 කාලයේ චන්ද්‍රිකා මැතිණියට තිබුණු බලසම්පන්න තත්වය මේ කෙටි කාලයකට එතුමීට ලැබෙනවා. ඒකත් 2025 දක්වාම පවතිනවා. ඒ වගේම රජිත් ප්‍රේමදාස මැතිතුමා පිළිබඳව අපි කතා කරලා බැලුවොත් එතුමාගේ උසම ලග්නය බැලුවාම කේන්ද්‍රස්ථාන 4 ග්‍රහය නැති විත්තියක් පෙනී යනවා. නමුත් එතුමාට
යම් කිසි ශක්තියක් තියෙනවා ඒ තියෙන ශක්තිය මේ ජනවාරි 2023 ජනවාරි 17න් පස්සේ ටිකක් ගිලිහිල යන තියෙන හැකියාව තමයි වැඩි ඒක වැඩි වෙන හේතුව තියෙන්නේ එතුමා මේ මේ ග්‍රහ බලපෑම 90 10 වෙන්නට තමයි සෙනසුරු ගමන් කරන්නේ උසම ලග්නේ යෝගකාරක ග්‍රහය 10 වෙන්නේ ගමන් කරනවා කර්මස්ථානයේ කර්මස්ථානයේ ගමන් කරාට මෙතන මේ මෙයාට බාධක තමයි වමුණවන්නේ එයා කරන රැකී රක්ෂාවලදී කටයුතු වලදී පොඩි පොඩි ගැටලු ප්‍රශ්න ඇති කරන්න පුළුවන් ඒ වගේම අපි අරුණ කුමාර දිසානායක මැතිතුමා පිළිබඳව පොඩ්ඩක් බැලුවොත් එතුමා 2032 පහු වෙනකොට එතුමාත් යම් කිසි ජනප්‍රිය මට්ටමකට පත් වෙන තත්ත්වයක් තමයි පේන්නේ මේ අනුව අවසාන නිගමනය වෙන්නේ 2025ට පෙර පවත්වන ඕනෑම මතිවරණයකින් රනිල් වික්‍රමසිංහ මැතිතුමා ගේ ආශිර්වාදය ලබන කණ්ඩායම ජයග්‍රහණය කරන වගේම 2029 දක්වා එතුමාට ශක්තිය ලැබෙනවා මේ රට පාලනය කරගෙන යන්න අවසාන වශයෙන් මට මේ අනුව කියන්න තියෙන්නේ 2025ට කලින් පවත්වන ඕනෑම මැතිවරණයකදී රනිල් වික්‍රමසිංහ මැතිතුමාගේ ආශිර්වාදය ලබන කණ්ඩායම ජයග්‍රහණය ලබනවා ඒ වගේම එතුමා 2029 දක්වා පාලන බලය රැඳිලා ඉන්න පුළුවන් ශක්තිය තියෙනවා කියන්නේ එතුමාට ගුරුග බලපෑම බුදගේ බලපෑම බුද මහතාගේ බලපෑම ඒ වගේම සෙනසුරුගේ ඒ රාෂ්ට්‍රක බලපෑම කියන තුනම තියෙනවා ඊළඟට තව සාකච්ඡා වෙන එකක් තමයි ලංකාවේ මේ දේශපාලන පක්ෂත් එක්ක බැලුවාම මේ දැනට පවතින අය පිළිබඳව කතා කරේ මෙතුමල්ලා කිසි කෙනෙක්ගේ මම පාක්ෂිකෙක් නෙමෙයි මම සාමාන්‍යයෙන් මේ කතා කරන්නේ දැනට පවතින ග්‍රහචාරයත් එක්ක එතුමා කොච්චර ජනප්‍රිය නුනත් එතුමා සාමාන්‍ය මිනිහා අතර ජනමනුස්සය අතර ජනප්‍රිය නුනත් එතුමාට හැකියාවක් එනවා 2025 වෙනකොට යම් කිසි මට්ටමකට ගෙනල්ලා ජයජයවර්ධන මැතිතුමා 1982 වගේ කාලවකවානුවේදී ගොඩනගාගත් තත්වයට රට ගොඩනගාගෙන යම් කිසි ජයග්‍රහණයක් ලබන්නේ